සුබ දවසක්. ඔන්න අදත් මම ඔයාලා ළඟට ආවා රසම රස රහසක් අරගෙන. බටර් අයිසින් එකෙන් කේක් එකක් කරොත් දිය වෙනවද? කස්ටමර් එන්න කලින් කේක් එක දිය වෙලා තිබ්බොත් ඒක ලොකු ගැටලුවක් නේ. ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මේක. මගේ මේ වීඩියෝ එක බලලා ඔයාලටත් මේ ප්‍රශ්න වලට විසඳුමක් ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. Ingredients. මුලින්ම ඔයාලා ලෑස්ති කරගත්ත බටර් ග්‍රෑම් 150 හොඳින් බීට් කරගන්න. තෙල් ගතිය එනකම් බීට් කරගන්න නම් එපා. ඔයාලා ගත්ත බටර් ග්‍රෑම් 150 කැටි ටික පොඩි වෙනකම් බීට් කරාම හොඳටම ඇති. ඒ කියන්නේ ක්‍රීම් එකක් වෙනතුරු බීට් කරගන්න. දැන් ඔයාලා ලෑස්ති කරගත්ත icing sugar ග්‍රෑම් 300 ටිකෙන් ටික එකතු කරගෙන බීට් කරගන්න. මතක තියාගන්න icing sugar ගනිද්දි හොඳට හලලා ගන්න. බටර් අයිසින් එකේ icing කැට තිබ්බොත් ඔයාලට icing කරන්න ටිකක් අමාරු වෙනවා. icing sugar ටිකෙන් ටික දාලා මෙන්න මේ වගේ බීට් කරගන්න. ඔයාලා හලාගත්ත icing ඔක්කොම එකපාර දාලා බීට් කරන්න යන්න නම් එපා. ටිකෙන් ටික දාලා බීට් කරද්දි අපිට අවශ්‍ය පදම හරියටම බලා ගන්න පුළුවන්. බටර් අයිසින් එකකට අපි බටරුයි icing sugarයි ගන්න ඕනේ 1:2 අනුපාතයට. ඒ කියන්නේ මං කලින් ගත්තා වගේ බටර් ග්‍රෑම් 150යි නම් icing sugar ග්‍රෑම් 300ක්. ඒ කියන්නේ ඔයා බටර් ග්‍රෑම් 100ක් ගත්තොත් ඒකට ඔයාට icing sugar ගන්න වෙන්නේ ග්‍රෑම් 200ක්. මේ විදියට කොච්චර මැනලා ගත්තත් අපිට බටර් අයිසින් එකේ පදම වරදින්න පුළුවන්. ඒකට හේතුව තමයි අපි මේ බටර් අයිසින් එක හදද්දී වැනිලා, කිරි එකතු කරගන්නවා. ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකම දැම්මට පස්සේ අපේ බටර් අයිසින් එක ටිකක් දියාරු ගතියක් පෙන්නනවා. ඒ නිසා අපිට තව icing sugar ටිකක් විතර එකතු කරගන්න වෙනවා. දැන් ඔයාලට පුළුවන් වැනිලා තේ හැඳි දෙකක් එකතු කරගන්න. අද මම එකතු කරගන්නේ කිරි පිටි තේ හැඳි දෙකක්. ඔයාලගේ කැමැත්ත අනුව ඔයාලට කිරි ඕනම වර්ගයක් එකතු කරගන්න පුළුවන්. ෆ්‍රෙෂ් මිල්ක්, මිල්ක් මේඩ් ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. මේ අවස්ථාවේදී ඔයාට පුළුවන් කැමති ෆ්ලේවර් එකක්, කැමති වර්ණයක් වුණත් එකතු කරගන්න. ඔයාලා හදාගත්ත අයිසින් එක හරියටම මෙන්න මේ විදියට ආවද කියලා බලන්නකෝ. මම මේ කරනවා වගේ බීටර් එකේ අයිසින් එක තවරලා ටිකක් උඩට උස්සලා බලන්න. මේ බීටර් එකේ ගෑවිලා තියෙන අයිසින් මෙන්න මේ විදියට වැටෙන්නේ නැතුව තියෙනවද? ඒ අයිසින් ටික බේරිලා වැටෙන්නේ නැතුව මෙන්න මෙහෙම කන්දක් වගේ ඉහළට එසවිලා තියෙනවා නම් ඔයාගේ අයිසින් එක හරියටම හරි. දැන් ඔයා හදාගත්ත අයිසින් එක දිය වෙන අයිසින් එකක් නෙමෙයි. ඉතින් ඔයාලට පුළුවන් දැන් ඔයාලා හදාගත්ත කේක් එක මෙන්න මේ වගේ අයිසින් කරගන්න.
ඉදිරියේදී මම බලාපොරොත්තු වෙනවා මගේ තවත් වීඩියෝ එකකින් ඔයාලට මෙන්න මේ වගේ කේක් එකක් ලස්සනට අයිසින් කරගන්න හැටි පෙන්වන්න. ඉදිරියේදී මම ගෙනෙන වීඩියෝස් දිගටම නරඹන්න ඔයාලා කැමති නම් පහළ තියෙන subscribe බටන් එක press කරලා bell icon එක click කරගෙන යන්න.